අඩෝ ප්‍රදීප්, මොකක්ද මේ අවුල? පිස්සු වැදිලා වගේ තනියම කියවන්නේ. මොන මගුලක්ද බන් මේක? මේ පාරත් ගණන් වලට ලකුණු අඩුයි. මම නම් ඕ ලෙවල් ගණන් අනිවාර්යෙන් ෆේල් තමයි. කොච්චර කිව්වත් උඹ ගණන් ගත්තේ නෑනේ. මම වගේ ගණිතෙන් අතර ජොයින් වුණා නම් උඹත් ගොඩ. මට නම් මේ පාර ගණන් වලට ලකුණු 95ක් තියෙනවා. මරුනේ බන්. කොහෙද ඔය පන්තිය තියෙන්නේ? කොහෙවත් යන්න නෑ. මුළු ලංකාවටම නොමිලේ ඔන්ලයින් තියෙන්නේ. අනික 6 වසරේ ඉඳන් 11 වෙනකන් හැමෝටම වෙන වෙනම ක්ලාස් තියෙනවා. ඉතින් මම නංගිත් ජොයින් කළා සර්ගේ ක්ලාස් එකට. දැන් හරි. දැනගත් එක ලොකු දෙයක් බන්. ඒකනේ. තව දෙයක්. දෙවැනි පාර ගණන් ලියන හැමෝටම සම්පූර්ණයෙන්ම ෆ්‍රී උගන්වන්නේ. අඩෝ සිරාවට එහෙම ගුරුවරයෙක් දැක්කමයි. ඔව් ඔව්. උඹත් ජොයින් වෙයන් සංක සර්ගේ ඔන්ලයින් මැත්ස් ශ්‍රී ලංකා කියලා තියෙන FB page එකටයි WhatsApp group එකටයි. YouTube එකේ ගණිත එන්නත channel එකත් subscribe කරලම තියාගනින්. සෑහෙන්න උදව්වක් වෙයි උඹට. 07 7 93 23 444 නම්බරේ සේව් කරන් මැසේජ් එකක් දාපන් මතක ඇතුව.